ඉතින් කසුන් මහත්මයා, දැන් මේ දවස්වල තියෙන ප්‍රශ්නයක් තමයි ගොඩාක් මිනිස්සුන්ට කෙට්ටු වෙන එක. මේ කෙට්ටු වෙන්න එක එක හේතු තියෙනවා. මොකද අපි කාර්යබහුල ජීවන රටාවක් අරගෙන යනකොට අපිට නිසි පෝෂ්‍ය පදාර්ථ වලින් අනුන වුණ ආහාර වේලක් ලබා ගැනීමේ නොහැකියාවක් තියෙනවා. ඉතින් මේ වගේ ප්‍රශ්න නිසා අපි දකිනවා ගොඩක් දෙනෙක් මේ කෙට්ටු වෙලා තියෙනවා සහ ඒ කට්ටිය කොච්චර දේවල් ඊට පස්සේ කෑවත් මහත් වෙන්නේ නෑ. මේ වගේ ප්‍රශ්න තියෙනවා. එතකොට රෝසිලන් ඔබලා ඒකට නිසියාකාරව හර්බල් වලින් හඳුන්වා දුන් ගුණාත්මක භාවයක් සහිත නිෂ්පාදනයක් විදිහට weight gain capsule එක හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් කසුන් රණවන මහත්මයා weight gain capsule එක ගැන ඔබතුමා පොඩ්ඩක් අදහස් දක්වන්න. අපේ weight gain capsule එක ගත්තොත් 100%ක්ම දේශීය ආයුර්වේද මේ ඉන්ග්‍රීඩියන්ට්ස් අර වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් විශේෂයෙන්ම ගත්තොත් මේ කැප්සූල් එකේ තියෙනවා ගල් මද, ඒ වගේම තමයි හාතවාරිය, ඒ වගේම නෙල්ලි, ඉරමුසු වගේ මේ දේශීය ආයුර්වේදයේ එන ඖෂධ වර්ග 18ක්. ඉතින් මේ කැප්සූල් එක ප්‍රධාන වශයෙන්ම අපේ මේ ශරීරය තුළ අපි ලබා ගත්තට පස්සේ ප්‍රධාන දේවල් කිහිපයක් සිද්ධ වෙනවා. ඉතින් මේකෙන් ප්‍රධාන වශයෙන්ම සිද්ධ වෙන්නේ ශරීරයේ තියෙන උෂ්ණාධික බව පාලනය කිරීම. ඉතින් අර මේ ශරීරයේ කෙට්ටු බවට ප්‍රධාන වශයෙන්ම බලපාන සාධකයක් තමයි මේ ශරීරයේ තියෙන උෂ්ණාධික බව. ඉතින් මේ කැප්සූල් එකෙන් ප්‍රධාන වශයෙන්ම සිද්ධ කරන්නේ ශරීරයේ තියෙන උෂ්ණාධික බව පාලනය කිරීම. ඊට පස්සේ අනිත් කාරණය තමයි මේ ගොඩක් දුරට මේ කෙට්ටු වීම සඳහා බලපාන තවත් ප්‍රධානම සාධකයක් තමයි මානසික ආතතිය. ඉතින් මේ කැප්සූල් එක භාවිතයෙන් මානසික ආතතිය කියන දේ ගොඩක් පාලනය වීම සිද්ධ කරනවා. ඉතින් ඒ සඳහා ප්‍රධාන වශයෙන්ම මේ කැප්සූල් එක තුළ අපි අන්තර්ගත කරලා තියෙනවා හාතවාරිය සහ අමුක්කාර කියන ඖෂධ. ඒ හැරුණාට පස්සේ මේ කැප්සූල් එකෙන් ආහාර රුචිය වර්ධනය වීමක් සිදු කරනවා. ඉතින් ආහාර රුචිය වර්ධනය කිරීම සඳහා අපේ මේ කැප්සූල් එක තුළ අන්තර්ගත වෙනවා යෂ්ටිමධු කියන ඖෂධය. ඒ වගේම තමයි ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් මේ දැන් කොච්චර කෑවත් මහත් වෙන්නේ නැහැ කියන ප්‍රශ්නේ. ඉතින් අර ඒකට හේතුව තමයි ගන්න ආහාර හරියාකාරව ඇඟට අවශෝෂණය වීමක් සිදු වෙන්නේ නැහැ. ඉතින් මේ කැප්සූල් එකෙන් ප්‍රධාන වශයෙන්ම ගන්න ආහාර හොඳට ඇඟට අවශෝෂණය වීමක් සිදු කරනවා. ඉතින් ඒ සඳහාත් මේ කැප්සූල් එකේ තියෙන යෂ්ටිමඩු කියන ඖෂධය වැදගත් වෙනවා. ඉතින් මේකේ රිසල්ට් එක ගැන කතා කළොත් අපි මේ කැප්සූල් එකට පළවෙනි මාස තුනේදී, ඒ කියන්නේ භාවිතයට අරගෙන මාස 3ක් වගේ කාලයක් යනකම් ශරීරයේ තියෙන උෂ්ණාධික බව පාලනය කිරීමක් සිදු කරනවා. ඊට පස්සේ ඊළඟට හතරවෙනි මාසේ, පස්වෙනි මාසේ වගේ වෙනකොට තමයි ශරීරයේ බාහිර වෙනස්කම් පෙන්නුම් කරන්නේ. ඒ කියන්නේ ශරීරයේ මහත් වීම සහ බර වැඩි වීම කියන කාරණා සිද්ධ වෙන්නේ. ඉතින් අර මුල් මාස තුනේදීම සිද්ධ කරන්නේ මේ කැප්සූල් එකෙන් ශරීරයේ තියෙනා වූ උෂ්ණාධික බව පාලනය කිරීම සහ ශරීරයේ තියෙන අර මේ අපේ මනසේ තියෙන මානසික ආතතිය කියන දේවල් පාලනය කිරීම. ඉතින් මේ කැප්සූල් එකේ ප්‍රධාන දේවල් ටික කිහිපයක් තියෙනවා මට තව කතා කරන්න. මේ ගොඩක් වෙළඳ පොළේ තියෙන කැප්සූල් වලට නැත්තම් වෙන මහත් වීමට ගන්න ප්‍රොඩක්ට් වලට කෙටි කාලීන රිසල්ට් තියෙනවා සහ ඒව නැවතුවාට පස්සේ ඉක්මනට නැවත යථා තත්ත්වයට, ඒ කියන්නේ හිටියා වගේම ගොඩක් කෙට්ටු වෙනවා. ඉතින් නම් මේ කැප්සූල් එකේ අපේ ක්‍රමානුකූලව තමයි මහත් වීම කියන දේ සිද්ධ වෙන්නේ. ඒ හින්දා නැවත කෙට්ටු වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම තමයි යම් කිසි කාලයක් මේ සඳහා යනවා අනිවාර්යයෙන්ම රිසල්ට් එකක් එන්න. සාමාන්‍යයෙන් මාස, අපි කියන්නේ සාමාන්‍ය නිර්දේශ කරන්නේ මාස 6ක්වත් අඩුම තරම යූස් කරන්න කියලා. මොකද මේකේ ක්‍රමානුකූලව මහත් වීමක් තමයි සිද්ධ වෙන්නේ. ඒ හින්දා අර කෙටි කාලීන රිසල්ට් එකක් බලාපොරොත්තු වෙන්න බැහැ.